සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. වීඩියෝ එකේ මුලින් දැක්කා වගේ අද මම ඔයාලට ගෙනාවේ ඔයාගේ PC එක කොහොමද හරියටම සර්විස් කරගන්න කියලා. මුලින්ම අපි බැලුවොත් PC එක සර්විස් කරගන්න ඕනේ ඇයි? ඔයාලගේ PC එකේ performance එක හොඳින් තියාගන්න. ඒ වගේම ඔයාලගේ PC එක ගොඩාක් දුරට AC එක නෙමෙයි නම් පාවිච්චි කරන්නේ. open room එක නම් ඒකේ ගොඩාක් dust එක තැන්පත් වෙනවා. fans අතර එතකොට මදර්බෝඩ් එකේ එතකොට graphic cards වල ඒ වගේ ගොඩාක් දූවිලි තැන්පත් වෙනවා. එතකොට කවදා හරි දවසක ඔයාලා PC එක on කරන වෙලාවේදී මදර්බෝඩ් එකේ short වෙන තැන් දෙකක් අතර මේ වගේ දූවිලි අංශු තැන්පත් වෙලා මේ වගේ තියෙන යකඩ අංශු වලට short වුණොත් ඔයාලගේ මදර්බෝඩ් එක පිච්චෙනවා. ඒ වගේම ඔයාලගේ power supply එකේ ගොඩාක් දූවිලි තැන්පත් වෙනවා. ඒක ඇතුලේ short වෙන තැනක මේ දූවිලි අංශු තැන්පත් වෙලා තිබ්බොත් අනිවාර්යෙන් මේ power supply එකත් පිච්චෙනවා. power supply එක පිච්චුනාම එතනින් පස්සේ motherboard එක ඊට පස්සේ RAM hard ඒ වගේ දේවල් උනත් පිච්චෙන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් මාස 2කට 3කට සැරයක්වත් ඔයාගේ PC එක හොඳට clean කරලා දූවිලි dust එක වගේ දේවල් හොඳට අයින් කරලා සුද්ධ කරලා තියාගන්නවා නම් ඔයාට ඔයාලගේ කම්පියුටරේ ආයුෂ වැඩි කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔයාට IT දැනුමක් හෝ ටෙක්නිකල් දැනුමක් තියෙනවා නම් විතරක් මේක කරන්න. එහෙම නැත්නම් ඔයා දන්න ටෙක්නීෂියන් කෙනෙක්ගේ උදව් ගන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක හරියටම කරගන්න කියලා. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් බලන්න කැමති නම් YouTube එකට ගිහින් සර්ච් බාර් එකේ touch tech කියලා සර්ච් එකක් දාගෙන මේ විදිහට මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝස් මම Facebook එකේ, TikTok එකේ සහ Instagram එකෙත් ගේනවා. ඒ වගේත් මාව follow කරන්න අමතක කරන්න එපා. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මේ PC එකේ ගොඩාක් දූවිලි තැන්පත් වෙලා තියෙනවා. ගොඩාක් dust එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් PC එකේ යට කොටසේ ගොඩාක් දූවිලි තැන්පත් වෙලා තියෙනවා. එතකොට fans වල ගොඩාක් තැන්පත් වෙලා තියෙනවා. මම මුලින්ම මේ විදිහට fan එක කලවල ඉවත් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට CPU එකේ fan එක ගලවනවා. මේ වගේ කනෙක්ටර්ස් ගලවනකොට බොහොම පරිස්සමින් ගලවන්න ඕනේ. මොකද පින් තියෙන්නේ ඇද වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට power supply එකේ කනෙක්ටර්ස් ගලව ගන්නවා. මේ විදිහට ඊට පස්සේ මම motherboard එකට කනෙක්ට් කරලා තියෙන සියලුම devices unplug කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට ෆ්‍රන්ට් කේසින් එක ගලවගෙන CD ROM එකත් ගලවලා අයින් කර ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට USB panel එක එතකොට front panel එක සියලුම දේවල් ගලවලා අයින් කර ගන්නවා. මොකද මේකේ ගොඩාක් dust එක වැඩි. මේක අපි හොදන්න ඕනේ වතුරෙන්. සමහර වෙලාවට dust එක අඩුයි. dust එක අඩු ඒවා එහෙම වතුර දාලා සෝදන්න ඕනේ නැහැ. මේ විදිහට power supply එකත් මම ගලවලා අයින් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට motherboard එකත් ගලවලා අයින් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට CPU fan එකේ heat sink එකයි මේ සියලුම දේවල් වතුරෙන් හොද ගන්නවා.
මම මේක සෝදන්න යූස් කරන්නේ හෑන්ඩ් වොෂ් වගේ දෙයක්. මොකද ඒකේ යම් සැරකුත් තියෙනවා, සුවඳකුත් තියෙනවා. ඔයාලට සබන් දාලා උනත් සෝදා ගන්න පුළුවන්. ඊට ස්ටිකර්ස් වගේ දේවලුත් අයින් කරගන්න පුළුවන්. පොඩි ඩස්ට් එකක් තියෙනවා නම් වතුරෙන් සේම කරන්න අවශ්‍ය නැහැ. ඒකේ ගොඩාක් ඩස්ට් තිබ්බා. ඒකෙන් මම වතුරෙන් සෝදනවා. ඊට පස්සේ මම මේ දේවල් ටික පැයක් විතර වේලෙන් අවුවෙන් තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට මදර් බෝඩ් එක ක්ලීන් කරගන්න ගන්නවා. මම මේකට පින්සලක් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ තව ටිකක් මේකේ තියෙන තර්මල් පේස්ට් වගේ අයින් කරගන්න ඕනේ නිසා මම සැනිටයිසර් එකක් යූස් කරනවා. ගොඩක් ටිනර් වගේ ගොඩක් සැර පෙට්‍රල් වගේ දේවල් දාන්න එපා. එහෙම වුණොත් මදර් බෝඩ් එක ඩැමේජ් වෙන්න පුළුවන්. සැනිටයිසර් වගේ දෙයක් සැනිටයිසර් සර්ජිකල් ස්ප්‍රීට් එකක් වගේ යූස් කරාට ප්‍රශ්නයක් නැහැ. ඊට මේ විදිහට RAM කනෙක්ටර්ස් සියලුම දේවල් මම සැනිටයිසර් දාලා යූස් කරලා ක්ලීන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ෆෑන් මේවා ටිකක් ඩස්ට් එක වැඩි ඒකින්ද මාස්ක් එකක් යූස් කරනවා. මම මේ විදිහට හොඳට ක්ලීන් කරගන්න ඕනේ. ෆෑන්ස් වල ඩස්ට් ෆිල්ටර්ස් නැත්තම් ගොඩාක් මේ විදිහට තැම්පත් වෙනවා ඩස්ට් එක. ඊට පස්සේ මම මේ විදිහට තෙල් බින්දුවක් මැෂින් ඔයිල් බින්දුවක් මේකේ ෆෑන් එකේ කැරකෙන තැනට දානවා. ගොඩාක් දාන්න එපා. එහෙම වුණොත් ඔයිල් හරහා ෂෝට් වෙන්න බලනවා ෆෑන් එක. ෆෑන් එක පිච්චිලා යන්න පුළුවන්. පොඩි ප්‍රමාණයක් බින්දුවක් වගේ දැම්මම හොඳටම ප්‍රමාණවත්. අනික සමහර ෆෑන් කාලයක් වැඩ කරද්දී මේ වගේ යම් ප්‍රමාණයක් ඔයිල් තියෙනවා. ඔයිල් නැති වුනහම පොඩ්ඩක් ඔන් කරද්දී සද්දයක් වගේ එන්න බලනවා. මෙහෙම ඔයිල් ටිකක් දැම්මම ප්‍රශ්නයක් නැහැ. ඔයිල් බින්දුවක් වගේ පොඩි ප්‍රමාණයක් තමයි දාන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර ඩස්ට් එක තිබ්බද කියලා. ඊට පස්සේ මම පවර් සප්ලයි එකත් ගලවගෙන බලනවා.
ගොඩක් මට අපු සර්විස් කරන්න ආපු PCs වල පවර් සප්ලයි එකේ තමයි ගොඩක් ඩස්ට් එක තැම්පත් වෙලා තිබ්බේ. ඒත් මේ මැෂින් එකේ කොච්චර ඇතුලේ ඩස්ට් එක තිබ්බත් පවර් සප්ලයි එකේ ඩස්ට් එක චුට්ටක්වත් තිබ්බේ නැහැ. ඒකින්ද මම ඒකේ සර්කිට් ගලවලා වෙන් කරගෙන ෆෑන් ගලවලා සුද්ධ කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට හાર્ඩ් එකත් ගලවලා අයින් කරගන්නවා මම. සමහර මේ වගේ ඇන තියෙන්න පුළුවන් පොට දීපු ඇන. මේ විදිහට CD ROM එකත් මම ක්ලීන් කරගන්නවා. මේකට මම රෙදි වලින් මේට් කරපු ග්ලව්ස් දෙකක් යූස් කරන්නේ. මට එතකොට රෙදි කෑල්ලක් යූස් කරන්න අවශ්‍ය නැති නිසා. මොකද මේ වගේ දූවිලි පිහ ගන්න. ඊට පස්සේ මම මේ විදිහට සියලුම මදර්බෝඩ් එක, පවර් සප්ලයි එක, හાર્ඩ් එක වගේ දේවල් හයි කරගන්නවා. මේ විදිහට SATA කනෙක්ටර්ස් ටික පිළිවෙලට කනෙක්ට් කරගන්නවා. මේක වල ෆෑන් එක CPU එකේ ෆෑන් එක සෙට් කරන්න කලින් අනිවාර්යෙන් මේ විදිහට තර්මල් පේස්ට් ටිකක් CPU එකට දාලා අනිවාර්යෙන් සෙට් කරගන්න. මට ඒ ටික වීඩියෝ එකේ කරගන්න බැරි වුණා. මොකද වීඩියෝ එක මට ඔන් කරන්න අමතක වෙලා ඒට වැඩ ටික කරද්දි මම පස්සේ තමයි ඒක දැක්කේ. මේ විදිහට RAM සියලුම දේවල් මම කනෙක්ට් කරගෙන ඔන් කරලා බලනවා. මේ විදිහට ඔයාලට මැෂින් එක ඔයාලගේ මැෂින් එක ඔයාලටම සර්විස් කරගන්න පුළුවන්. ඔයාලට යම්කිසි දැනුමක් තියෙනවා නම් IT දැනුමක්. එහෙම නැත්නම් අනිවාර්යෙන් ටෙක්නීෂියන් කෙනෙක්ගේ උදව් ලබා ගන්න. මොකද සමහර PCs වල මේ ෆ්‍රන්ට් පැනල් එකේ එහෙම මේකේ නම් පහසු විදිහට තිබ්බා ගොඩක්. සමහර ෆ්‍රන්ට් පැනල් එකේ එහෙම ටිකක් කම්ප්ලෙක්ස් වෙනම තියෙන කනෙක්ටර්ස්. ඒ වගේ ගැලවුවට පස්සේ සම්පූර්ණ ඔක්කොම වෙන් කරගත්තට පස්සේ ආපහු හයි කරගන්න බැරි වෙයි. ඒකින්ද අනිවාර්යෙන් ටෙක්නීෂියන් කෙනෙක්ගේ දන්නේ නැත්නම් ටෙක්නීෂියන් කෙනෙක්ගේ උදව් ගන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.